ඉතින් යාළුවනේ ඔන්න අදත් පොරොන්දු පරිදි අලුත් වීඩියෝ එකක් එක්ක ඔයගොල්ලන් වෙතට ආවා. ඉතින් අද දවසේදී අපි අන්බොක්සිං එකක් සහ රිවිව් එකක් කරන්න සූදානම් වෙලා ඉන්නේ. බලමු අද මොකක්ද බ්‍රෑන්ඩ් එක කියලා. Apple iPad Pro. ඔන්න යාළුවනේ නම් iPad Pro 2017 version එකේ තියෙන්නේ. අපි යම් අන්බොක්සිං එක. අපි එන අන්බොක්සිං එකට යමු. ඇත්තම බෑක් සයිඩ් එකේ තියෙනවා ඒගොල්ලෝ 64GB iPad Pro 10.5 මේක Wi-Fi version එක කියලා. මොකද Wi-Fi version එක වගේම තවත් version එකක් රිලීස් කරනවා cellular version කියලා. ඒතර හැම iPad එකක් එනකොටම Wi-Fi version වගේම cellular version එකකුත් රිලීස් වෙනවා. ඉතින් මේගොල්ලෝ iPad Pro 10.5 2017 version එකත් එක්කම 12.5 inches කියලා version එකකුත් රිලීස් කරා. ඉතින් එතකොට ඒකෙත් Wi-Fi වගේම cellular version එකකුත් රිලීස් කරලා තියෙනවා. ඒතර devices 4ක් මේගොල්ලෝ රිලීස් කරලා තියෙනවා. හරි අපි යන්නේ. අන්තිම device එක ගොඩක් bezel-less. එතකොට screen to body ratio එක 78% තියෙනවා මේකේ. මේකේ display එකේ pixel per inch PPI එක තියෙනවා 228 pixel per inch එකක්. ඉතින් මෙච්චර ලොකු screen එකක 202 PPI එක ගොඩක් වැදගත්. ඒක ගොඩක් හොඳ image quality එකක්. ඒ වගේම ගොඩක් හොඳ touch sensitivity එකක් අපිට ලබා ගන්න පුළුවන්. හොඳ details අපිට බලා ගන්න පුළුවන්. device එක නම් ගොඩක්ම slim. ඒ වගේම හොඳ solid ගතියක් තියෙනවා. මොකද metal back එකක් තමයි මේක use කරලා තියෙන්නේ ඒගොල්ලෝ. ඉතින් මේක screen එක gorilla screen නෙවෙයි. Apple ලා විසින්ම නිෂ්පාදනය කරන screen එකක් තමයි මේගොල්ලෝ යොදාගෙන තියෙන්නේ. ඉතින් අපි යන් ඉතුරු මොනවද තියෙන්නේ? ඒ වගේම තමයි අපේ digital port එක ඇවිල්ලා තියෙනවා මේකේ. ඉතින් මේක ලොකු වාසියක් අපිට මේක laptop එකක් හැටියට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. data cable, power cable, නැත්නම් lightning cable එක ඇවිල්ලා තියෙනවා. user guide manuals ටිකක් තියෙනවා. Apple sticker එකක් මෙතන අපිට දීලා තියෙනවා. power brick එක. ඇත්තට මේ power brick එක 5.0 voltage එකත් එක්ක 5.2 voltage එකකින් එක්ක 2 ampere තමයි මේකේ output එක ඉතින් තියෙන්නේ. මේක fast charging එකක්. මේක ultra fast charging එකක් නෙවෙයි. දැන් මාකට් එකේ තියෙනවා වගේ. නමුත් මේක ඇවිල්ලා තියෙන හොඳ fast charging එකක් Apple එකේ. box එකේ ඇත්තටම වෙන මොකුත් නැහැ. මේක foam එකක් වගේ තමයි housing එක කරලා තියෙන්නේ. වෙන බලමු device එක පොඩ්ඩක්. මම දැන් power එක මදි recharge කරලා on කරලා බලමු අපි. ඒ වගේම තමයි මම මේකේ in depth review එකක් ඔයගලන්ට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මම මේ iPad එක unbox කරගන්න ඔයගලොන්ත් එක්ක උත්සාහ කරේ.
මම මේකේ ඔයගලන්ට මම ගොඩක් ඩිසයිනින් කරනවා. ඉතින් ඒතොරේ ඩිසයිනින්ස් කරගන්න අලුත් software එකක් තියෙනවා. මම හිතන්නේ ලංකාවේ ගොඩක් අයට ඒක ෆැමිලියර් නැති software එකක්. නමුත් ඒ software එක අපි අතරම Photoshop නැත්නම් වෙන ඩිසයිනින් softwares use කරනවට වඩා ගොඩක් පහසුවෙන් iPad එකත් එක්ක නැත්නම් touch screen තියෙන අපේ monitor එකක් තියෙන screen එකක් එක්ක උනත් use කරන්න පුළුවන් software එකක්. ඒක ගැන මම ඔයගලන්ට ඊළඟ වීඩියෝ එකේදී review එකක් සහ කොහොමද graphic designing ඒ වගේම අපිට අවශ්‍ය ඕනම design එකක් ඔයාගේ YouTube thumbnail එකක් උනත් හදාගන්න පුළුවන් ලේසිම ක්‍රම තියෙන software එකක්. ඒ software එකේ නම තමයි Procreate. Procreate කියන software එක කොහොමද මේකේ use කරන්නේ වැඩ කරන්නේ කියන එක අපි බලන්න. හරි. ඒ වගේම තමයි මේ 4 speakers තියෙනවා ඇවිල්ලා. ගොඩක් ලස්සන speakers ටික නම්. ඉතින් යාළුවනේ ඔන්න අපි අද unbox කරේ iPad Pro 10.5 2000 version එක. ඕගොල්ලන්ට මම හිතන්නේ හොඳ දේවල් ටිකක් දැනගන්න පුළුවන් වෙන්නේ නැති. ඕගොල්ලෝ මිලදී ගන්න කලින් මේ වීඩියෝ එක බලන්න. ඕගොල්ලෝ මේක suggest කරන්න ඕගොල්ලන්ගේ යාළුවන්ට share කරන්න, like කරන්න, comment. ඉතින් රතුපට බටන් එක ඔබලා subscribe කරන්න. ඔයා subscribe කරලා නැත්නම් දැනටම bell icon එක ඔබන්නේ එහා පැත්තෙන් තියෙන. ඔයාලට අලුත්ම වීඩියෝස් මම කරාම ඔයාගේ ළඟටම ගෙනව ගන්න පුළුවන්. ඔයාගේ දැනුම වැඩි කරගන්න. ඉතින් සුබ සතියක් ඕගොල්ලන්ට. ගිහින් එන්න ආයෙත්